ඉතින් කීප දෙනෙක් අහපු මම ආසම සහ ලේසිම මාළු ඇඹුල්තියල් රෙසිපි එක තමයි අද මම කියන්න හදන්නේ. ඉතින් අපි බලමු මේ මාළු ඇඹුල්තියල් එකට මොනවද ඕන වෙන්නේ කියලා. මම මේකට සුදු ලුණු බික් 4ක් විතර පාවිච්චි කරනවා. ඒ වගේම ලුණු මේස හැඳි භාගයක් විතර එකතු කරනවා. ඒ වගේම ගම්බිරිස් මේස හැඳි එකමාරක් දෙකක් විතර වෙන්න එකතු කරගන්නවා. ඒ වගේම ගොරකා පේස්ට් එක මං ගාව තිබිච්ච නිසා ඒකෙන් මේස හැඳි එකමාරක් දෙකක් විතර වෙන්න එකතු කරගන්නවා. ගොරකා පේස්ට් එක නැත්නම් ඔයාලට පුළුවන් ගොරකා බික් 3-4ක් උණු වතුරේ දාලා තියලා ඒක මෙලෙක් වුණාට පස්සේ මේ විදිහට කොටා ගන්න. ඉතින් ලුණු දාපු නිසා අපිට මේක කොටා ගද්දි ගොඩක් ලේසි වෙනවා. මම මේක තනිකර අතින්ම මේ විදිහට අඹරගෙන කොටාගෙන මේක ගුලියක් විදිහට ගොරකා ගුලියක් විදිහට හදා ගන්නවා. ඉතින් අඩිය ටිකක් ලොකු භාජනයක් ගන්න. මැටි භාජනයක් නම් තවත් හොඳයි. ඉතින් මට මේ මාළු ඔක්කොම දාන්න පුළුවන් තරමේ මැටි භාජනයක් නැති නිසා මම මගේ ස්ටේන්ලස් ස්ටීල් භාජනේ පාවිච්චි කරා. ඒකේ අඩියට කෙසෙල් කොලයක් තියෙනවා නම් ඔයාලා කෙසෙල් කොලයක් පාවිච්චි කරන්නත් පුළුවන්. මට කෙසෙල් කොලයක් නැති නිසා මම පුළුවන් තරම් කරපිංච සහ රම්පේ මේකට එකතු කරගන්නවා. අනිවාර්යෙන් කරපිංච රම්පේ ඕන. නමුත් මම වමනාවටත් වඩා ප්‍රමාණයක් අද පාවිච්චි කරනවා. මොකද මගේ මාළු ටික අඩිය අල්ලන්න නැතුව තියාගන්න. ඉතින් මේ වෙලාවේ මම කරන්නේ වතුර කෝප භාගයක් වෙන්න එකතු කරගෙන හොඳට මේ මගේ ගොරකා ගුලිය අනා ගන්නවා. තමන්ට දැනෙනවා වතුර කොච්චරක් අවශ්‍යද කියලා තමන්ගේ තියෙන මාළු ප්‍රමාණය අනුව. ඉතින් මම මේ මගේ මාළු කෑලි ටික කෑල්ලෙන් කෑල්ල දාගෙන හොඳට මේ ඉස්මවල තවරගෙන ඒක හරියට පිළිවෙලට තියාගන්නවා. මාළු එකින් එක උඩ තියාගන්න එපා. අපි සාමාන්‍ය මාළු කරයක් උයන විදිහට මේකට අනිවාර්යෙන් මාළු ටික භාජනයේ අඩියට තියෙන තරමට මාළු හොඳ රසට මේකේ ලුණු ඇඹුල් අල්ලලා ඉදෙනවා. මේ මාළුවගේ ඔලුවක් තිබිච්ච නිසා දෙකට කපලා මම ඒකත් උඩින් දාලා පොඩ්ඩක් ඉස්ම ටිකක් මාළුවගේ ඇතුළට දාලා මෙහිමම මේක තැම්බෙන්න තියලා තියෙනවා. ඉතින් අපේ මැරිනේට් කරන එක එහෙම නැත්නම් මාළුව රස ගන්නවන එක මෙතනින් අවසానයි. හරිම ලේසි ක්‍රමයක්. ඊට පස්සේ අපිට කරන්න තියෙන්නේ මේක මද ගින්දරේ උයා ගන්න එක. මම ලිප පත්තු කරලා මේ භාජනයේ මෙහෙම්මම ලිප උඩ තියලා භාජනය වහලා මද ගින්දරේ මේක උයා ගන්නවා. විනාඩි 5ක් 10ක් ගියාට පස්සේ මම ඇවිල්ලා කරන්නේ අපි වෙන මාළු කරියක් වගේ මේකට හැඳි පාවිච්චි කරන්නේ නැහැ. මම කරන්නේ රෙදි කැලි දෙකකින් භාජනය හොඳින් අල්ලගෙන භාජනය හොඳට කරකවනවා. මේකෙන් කරන්නේ අර තියෙන ඉස්ම ටික භාජනයේ වටේටම ගිහිල්ලා නිකන් හරි මාළු කැලි ටික භාජනය ඇලෙන්න වගේ තියෙනවනම් මේ ක්‍රමේ නිසා ඒක නැති වෙනවා. ඒ වගේම අපේ මේ ගොරකවල තියෙන රස සුදු ලුණු වල තියෙන රස මේ හැමදේම හැම මාළු කැලයකටම යන්න තමයි අපි එහෙම කරන්නේ. ලිපොඩ මේ විදිහට හොඳට ඇඹුල්තියල් එක ඉදෙන්න දෙන්න. ඊට පස්සේ Tamanට අවශ්‍ය ප්‍රමාණයට මේ වතුර ගතිය අඩු වුණාට පස්සේ මම කරන්නේ පොල් තෙල් මේස හැන්දක් විතර එකතු කර ගන්නවා. පොල් තෙල් මේස හැන්ද එකතු කරගත්තට පස්සෙත් භාජනය හොඳින් අල්ලලා හොඳට කරකවලා මේ පොල් තෙල් සහ මේ ඉස්ම ටික හොඳට වටේට යවලා මම ආයේ ලිප උඩ තියලා විනාඩි 10ක් විතර උයාගෙන තමයි මම ලිප ඕෆ් කරලා නිවෙන්න දෙන්නේ. ඉතින් මේ තමයි මං ආසම සහ ලේසිම මගේ මාළු ඇඹුල්තියල් රෙසිපි එක. ඔයාලත් හදලා බලලා කියන්න කොහොමද කියලා. ඒ වගේම පින්තූර දාන්නත් මට අමතක කරන්න එපා.